එදා මොනිට ගත්තා නැමී කවුද දීපේ අන්ලස් අරක පරිණාමය හරි අද අපි හදන්නේ vegetable spin rolls එකක්. මේක විශේෂයි. මේකට අපි කියන්නේ American Oyster vegetable spin rolls කියලා. හරි. අපි බලමු ඒකේ අමුද්‍රව්‍ය දැන් අපි හඳුනා ගමු. මේ American Oyster mushroom එක මම චූටිවට Tamanට අවශ්‍ය වෙල ප්‍රමාණයට මේ වගේ කැබලි කරගෙන තියෙනවා. ඔබට කැමති විදිහට කපා ගන්න පුළුවන්. හොඳයි. මේකේ තවත් රස වැඩි කරගන්න මම මේ වෙලාවේදී තව vegetable එකක් පාවිච්චි කරනවා. මේ American Oyster mushroom එකට ගොඩාක් සමීප එකක් වෙන carrot. අපිට අවශ්‍ය ප්‍රමාණයට carrot සිහින්ම කැබලි කරගන්න පුළුවන්. ඒක රස කරගන්න අපි පාවිච්චි කරනවා chop කරගත්ත ginger. ඉඟුරු. ඒත් එක්කම chop කරගත්ත garlic. අපිට සිහින්ව කැබලි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක තවත් රස කරගන්න අපිට සිහින්ව කැබලි කරගත්ත bee onions, bee ලුණු පාවිච්චි කරන්න පුළුවන්. ආහාරයක් රස කරන්න අනිවාර්යම රසකාරක දෙකක් ඕනේ. ඒක තමයි අපි හැමෝම දන්න දෙයක්. එකක් තමයි pepper, ගම්මිරිස් කුඩු, අනිත් එක salt, ලුණු. අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒක දාගන්න පුළුවන්. මේ වෙලාවේදී මේක ලස්සන කරගන්න. එහෙම නැත්නම් අලව ගන්න මම පාවිච්චි කරනවා. මේ ස්පින් රෝල් සීට් මම පාවිච්චි කරනවා. මේ ස්පින් රෝල් සීට් එක මේක අලව ගන්න මම පාවිච්චි කරනවා එග් එක. එග් වයිට් නම් ගොඩක් දුරට හොඳයි. ගානිෂ් එක එහෙම නැත්නම් මේක සරසන්න මම කිව්වා හින් දැක්කම අපි ආස හිතනවා කියලා. මේකෙදි පාස්ලි ඒත් එක්කම මිංචි තියෙනවා, චෙරි තියෙනවා. මේක රස කරගන්න අපි කනකොට මේ සෝස් එකේ රස තව වැඩි කරගන්න නැවත වතාවක් මම පාවිච්චි කරනවා පොල්ගොල්ල පුහුණු මධ්‍යස්ථානයේ සුභවේදී පාඨමාලාව නිෂ්පාදනය කරන ටොමැටෝ සෝස්. එහෙම නැත්නම් තක්කාලි සෝස් එක. කෘතිම දේවල් අපි පාවිච්චි කරන්නේ අපේ ළමයිම හදන ලද තක්කාලි සෝස් එකක් මේ වෙලාවේදී මම මේ සඳහා පාවිච්චි කරනවා. හොඳයි. අපි මේක හදන්නේ කොහොමද කියලා දැන් බලමු. අපි ඉස්සෙල්ලා වගේම අපිට කැමති ප්‍රමාණයට මේ fry pan එකක් ගන්න පුළුවන්. අවශ්‍ය භාජනයක් Tamanට පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි විනාඩි 2ක් විතර රත් කරගන්නවා. සාමාන්‍ය ගිනි දැල්ලක මේක විනාඩි 2ක් විතර මේ fry pan එක අපිට රත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට හඳුනලා දුන්න vegetable oil. එහෙම නැත්නම් පොල් තෙල් උනත් කමක් නැහැ. coconut oil එකක් උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපි වැඩි ප්‍රමාණයක් පාවිච්චි කරන්නේ මේස හැන්දක් නැත්තම් මේස හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් තමයි අපි දාන්නේ. ඒ අපි හදන්න බලාපොරොත්තු වන ප්‍රමාණය අනුව තමයි අපි දාන ඔයිල් ප්‍රමාණය තීරණය කරගන්න ඕනේ. අපි මේ fry pan එකේ හොඳට මේ ඔයිල් එක රත් කරගන්නවා. හොඳයි. නැවත වතාවක් අපි මේ හදන මස්රූම් වලින් නිසා ඒකේ ජීර්ණ ශක්තිය පහසු කරගන්න ඕන නිසා අපි විශේෂයෙන්ම දාන රසකාරක දෙකක් තමයි අපේ දේශීය දෙයක් වෙන chop කරගත්ත ginger. එහෙම නැත්නම් ඉඟුරු. මේස හැන්දක් වගේ දාගන්න. ඊට පස්සේ අපිට දාන්න පුළුවන් chop කරගත්ත garlic. අපිට මේක හොඳට මෙන්න මේ ආකාරයට golden ආකාරයට රත් කරගන්න පුළුවන්. එතකොට අපි මේකේ දැල්ල ටිකක් අඩු කරන්න ඕනේ ඉතින්. හොඳටම බෙද ගන්න එපා. මෙන්න මේ විදිහට golden එකට බෙද ගන්න. අපි මේක French වලින් කියනවා saute කරනවා කියලා. ඊට පස්සේ අපි දැන් විශේෂිතව මේකට පාවිච්චි කරන්නේ oyster කියන මස්රූම් වර්ගය. අපි කිව්වා අපේ උලපනේ ගොවිපළ නිෂ්පාදනයක් කියලා. අපි ඒක කැබලි කරගත්ත oyster mushroom අපි මේකට පාවිච්චි කරනවා. අපිට අවශ්‍ය ප්‍රමාණයට තමයි දාගන්න ඕනේ. මේක ගොඩාක් වෙලා අපි
කුක් කරන්නේ නැහැ. මොකද මේකේ තියෙන රසය නැත්නම් පෝෂණයට හානියක් වෙන්න පුළුවන්, වර්ණයට හානියක් වෙන්න පුළුවන්. අපි විනාඩියක් වෙන වෙලාවක් මේක fry කරගන්නවා. ඊට පස්සේ අපි දැන් පාවිච්චි කරන්න යන්නේ ඊළඟට මේකට දාන්න යන vegetable එක තමයි carrot. මේකත් සිහින්න කැබලි කරගත්ත carrot අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි දානවා. මේකත් අපි වැඩි වෙලාවක් තියාගන්න ඒකේ වර්ණයට හානියක් වෙන නිසා අපි ඔයිල් පුළුවන් තරම් අඩු ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ විශේෂ රසක් එන්න ඕනේ carrot නෙවෙයි අපිට විශේෂ රසක් එන්න වෙන්නේ මේ oyster කියන ඇමරිකන් oyster මෂ්රූම් එක. මේක vegetarian කට්ටිය ගොඩාක් ප්‍රිය කරන දෙයක්. අපේ පොල්ගොල්ල පුහුණු මධ්‍යස්ථානයේ දරුවෝ හදලා නිෂ්පාදනය කරන විශේෂ ස්පින් රෝල් එකක්. මේකට හොඳ ඉල්ලුමක් තියෙනවා. මේක තවත් රස කරගන්න අපි දැන් පාවිච්චි කරනවා මේ ස්ලයිසර් කරගත්ත පොඩිවට කැබලි කරගත්ත bee onions අපි වැඩි දාන්නේ සුවල්පයක්. ඊට පස්සේ අපි දානවා මේක අනිවාර්යයෙන්ම රස කරන්න අවශ්‍යම දෙයක් තමයි salt. එහෙම නැත්නම් ලුණු අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ pepper. ඊට පස්සේ අපි නැවත වතාවක් මේක හොඳට මිශ්‍ර කරගන්න. මේවා හියලි ගතියෙන් තියෙන්න ඕනේ තෙල් අඩුව. ඊපස්සේ අපි බර්න් එක කරලා විනාඩියක් වෙන කාලයක් කියලා ඔබට පේනවා ඇති. තෙල් ගතියක් නැහැ. හොඳට vegetable ගතියක් වඩ පේනවා. මෂ්රූම් එකට කිසිම හානියක් වෙලා නැහැ. කැරට් වලට වැඩි අපිට මේක කුක් වෙලා තියෙන මෂ්රූම් කියලා පේනවා. මොකද කැරට් උනත් ඕනට වැඩි කුක් වුණොත් ඒකේ පෝෂණය විනාශ වෙනවා. ඊට පස්සේ අපි මේක මේ වගේ ප්ලේට් එකකට දානවා. අපි මේ හදාගත්ත oyster mushroom filling එක ඊපස්සේ අපිට පාවිච්චි කරන්න යන්නේ අපි මේ spin roll sheet එක. මේක රස්නි පිට නම් ස්පින් රෝල් සීට් එක ඔතන්න හොඳ නැහැ. විනාඩි 2ක් එහෙම නැත්නම් විනාඩි 5ක් වෙනි කාලයක් තියන්න වෙනවා. දැන් මේ වෙලාවේදී නම් මම මේක ඔතන්න බලාපොරොත්තු වෙනවා. අපි පොඩ්ඩක් නිමලා ගන්නවා. රස්නි පිට ගන්න එපා කියන්නේ මේ සීට් එක මේ අපි රෝල් කරනකොට එහෙම නැත්නම් නමනකොට කැඩෙන්න බලනවා. අන්න ඒක නිසා විනාඩියක් 2ක් වෙනි කාලයක් අපි මේක නිමලා මේ ස්පින් රෝල් සීට් එක මේ ආකාරයට තියලා මේ oyster mushroom එක අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි දාගන්නවා. මෙන්න දාගත්ත mushroom එක මේ වගේ ත්‍රිකෝණාකාරව නමා ගන්නවා. දෙපැත්තත් සමාන වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන envelope එක හැඩයට ඔබට පේනවා ඇති. මෙහෙම ලස්සනට නමාගෙන ඊට පස්සේ අපි හිමිහිට මේක රෝල් කරගන්නවා. මේක ෆ්ලැට් වෙන්න බෑ. මේක රෝල් එකක් වෙන්න ඕනි. ඒතකොට තමයි මේකේ ලස්සන හැඩයක් එන්නේ. ඔයල ගන්න. ඊට පස්සේ අපි මේ පින්සලක් ආධාරයෙන් egg white ගොඩක් දුරට හොඳයි. එහෙම නැත්නම් yolk හරි egg wash කරනවා. මෙතන wash කරගන්නවා මේ සීට් එකේ. ඊට පස්සේ මේක හිමිහිට ඉස්සරහට අපි ගන්නවා. මෙන්න මේ වාගේ අපිට හදා ගන්න පුළුවන් ස්පින් රෝල්ස් එක. දැන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ අපි හදාගත්ත ස්පින් රෝල්ස් එක බැද ගන්න. අපි දැන් ස්පින් රෝල්ස් එක මේ අපි oyster mushroom එකෙන් හදාගත්ත ස්පින් රෝල්ස් එක අපිට අවශ්‍ය වෙලාවෙදී බෙද ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේක අපිට රැපින් කරලා අපේ ශීතකරණේ තියලා තියන්න පුළුවන්. කවුරු හරි හදිස්සිය ගෙදරට ආපු අවස්ථාවකදී අපිට මේක ඒ වෙලාවෙම විනාඩි 2ක් ඇතුළත කිසිම දැවටුමක් නැතුව අපි මේක බෙදලා ගන්න පුළුවන්. එතකොට fresh පිටම crispy ගතියක් තියෙන විදිහට අපිට අලුත්ම mushroom oyster vegetable spin rolls එකක් පිළිගන්නන්න පුළුවන්.
අපි තෙල් ටිකක් මේ වගේ ෆ්‍රයි පෑන් එකකට දාලා ඉස්සෙල්ලා රත් කරගන්න ඕනේ. කරන ඔරිස්ටර් මෂ්රූම් එකේ හදන මේ ස්පින් රෝල්ස් එක අපිට මේ විදිහට බෙද ගන්න පුළුවන්. මේකට කිසිම දැවටුමක් නැහැ. අර ස්පින් රෝල් සීට් එකට ෆිලින් එක දාලා අපි මේක සාමාන්‍ය විදිහට, ඒ කියන්නේ වැඩි ගිනි රස්නියකින් නෙවෙයි සාමාන්‍ය ගිනි රස්නියෙන් අපිට බෙද ගන්න පුළුවන්. මේකේ විශේෂත්වයක් වෙන්නේ ස්පින් රෝල්ස් අපි 50ක් හැදුවත් හැම එකක්ම එක ගානට අපිට හදා ගන්න පුළුවන්. හැමෝම කැමති වෙනවා. ඔබට පේනවා ඇති මේ විදිහට golden color එකට අපිට මේ ස්පින් රෝල්ස් එක බෙද ගන්න පුළුවන්. මේකට දාලා මේ වගේ ඊට පස්සේ පේස්ට්‍රි ටෝන් එකක් ආධාරයෙන් අපි මේ බෙදගත් ස්පින් රෝල්ස් සීට් එක අපිට තියෙනවා. මේ ස්පින් රෝල් එකේ විශේෂත්වයක් තියෙනවා. මේක අපේම නිෂ්පාදනය ජාතික තරුණ සේවා සභාවේ පුහුණු මධ්‍යස්ථාන දෙකක එකතුවක් මේක. උල්පනේ සහ පොල්ගොල්ල පුහුණු මධ්‍යස්ථානයේ සෝස් එක. මේකත් ජාතික තරුණ සේවා සභාවේ පොල්ගොල්ල පුහුණු මධ්‍යස්ථානයේ සුපවේදී පාඨමාලාවේ නිෂ්පාදනය කරන ලද ටොමැටෝ සෝස්. අපි මේක ලස්සන කරගන්න මිංචි කොලයක් පාවිච්චි කරනවා.